මුලින්ම කියන්න ඕනේ මගේ channel එක DNC cooking home made cooking channel එක අද ඉඳලා වෙනස් වුණා. දැන් තියෙන්නේ cooking with Chamath. මොකද මගේ කලින් මගේ ගාව travel channel එකක් තියෙනවා. travel with Chamath කියලා. ඉතින් ඒ හින්දා මම තීරණය කරා මගේ cooking field එක ගැන videos ටිකක් කරන්න. ඒ හින්දා DNC නම වෙනස් කරලා තිනවා දැන්. cooking with Chamath කියලා. ඉතින් දැන් මේ channel එකේ ගොඩාක් videos තියෙනවා. දැන් මාස 5කට කලින් මට video එකක් දාන්න හම්බුන්නේ නැහැ. දැන් මම මේ වෙනස් තැනකට අවිලා ඉන්නේ. මොකද මේ ගෙවල් මාරු කරා. ඉතින් මේ දවස්වල පොඩ්ඩක් busy වෙලා හිටියා කොරෝනා කේස් එකත් එක්ක. ඉතින් මම දැන් තීරණය කරා වෙනස් අලුත් kitchen එකක අලුත් විදියකට වැඩක් කරන්න. අපි බලමු මේ ලංකාවේ හැමෝම දන්න සුද්ධ වෙනස් කරපු සුද්ධ වශී කරපු ශ්‍රී ලංකන් කොත්තුව මොඩිෆයි වෙලා ආපු චීස් කොත්තුව හදන හැටි කොහොමද කියලා. හරි. මුලින්ම මම පෙන්නන්නම් කොත්තුවට අවශ්‍ය කරන ಜಾති. මුලින්ම අපි බලමු godhamba roti. මේ වගේ පොඩියට කපාගෙන තිනවා. මේකට ලේන්ස් රොටි කියලා කියනවා. ගෙදර හදා ගන්නත් පුළුවන්. හරි. ඊට පස්සේ ඒකට අවශ්‍ය කරනවා ලුණු සුදු ලුණු ඉඟුරු කැලි කපාගෙන තියෙන්නේ. අවුමිරිස් හීනියට කපලා තියෙනවා. කරපිංච තියෙනවා. ලුණු කොළ. ස්ප්‍රින් අනියන් කියන්නේ ලුණු කොළ තියෙනවා. කැරට් මේ විදිහට කපලා තියෙනවා. දැන් මේ පෙන්නුවේ අපි chicken කොත්තුවක් හදන විදිය. දැන් මේකට අවශ්‍ය තව දේවල් තියෙනවා. මෙතන කැලි මිරිස් තියෙනවා. පොල් තෙල් තියෙනවා. ඊට පස්සේ අපි චීස් කොත්තුවක් හදනවා නම් ඒකට චීස් ක්‍රීමි එක චීස් සෝස් එක තියෙනවා. මේක කඩවල තියෙනවා ගන්න පුළුවන්. නැත්නම් අර ඔයගොල්ලෝ ලංකාවේ තියෙනවා අර හතර ත්‍රිකෝණ කැලි චීස් ඒවත් ගන්න පුළුවන්. ප්‍රධානම දේ තමයි කොත්තුවට godhamba roti කරනම chicken curry. chicken කොත්තුවක් හදනවා නම් මේ වගේ හොඳ thick gravy එකක් තියෙන curry එකක් තියෙන්න ඕනේ. මේක දැන් හදලා අපි මේවා කරේ. ඊට පස්සේ ලුණු. ඉතින් අපි බලමු කොහොමද කොත්තුවක් හදන්න කියලා. මම මේ channel එක කරන්නේ දෝහා කටාරවල. ඉතින් පුළුවන් විදිහට මම තැටියක් හොයාගත්තා. මේ තියෙන්නේ තැටිය. දැන් කොත්තුව ගහන්න ඕනේනේ. කොත්තුව ගහන්න මේ දෙක දැක්කම මිනිස්සුන්ට හිතෙයි මේ මේසන් බාස්ලා ගාව තියෙන පොටි අදින මේවා කියලා. මේවා පොටි අදින ඒවා නෙමෙයි. මේක කුකින් වලටම අවශ්‍ය දේවල්. පොටි අදින එකේ මෙන්න මේ වගේ තවුවක් නැහැ. මේ ඇවිල්ලා කුකින් වලටම හදපු මේ වගේ කොත්තු ගහනවා වගේම තැටි තියෙනවා. ඉතින් ඔයගලන්ට බලන්න පුළුවන් මේ සුපර් මාකට් වලට ගියොත් එහෙම මේ වගේ අයිටම්ස් තියෙනවා. ඉතින් මේ ගන්න. මොකද මගේ කලින් channel වලදී මම මේවා කරත් මේවා දැක්කම දාලා තිබ්බම ඒගොල්ලෝ අහනවා මොකද්ද බ්‍රෝ මේක මේ පොටි අදින මේකක්ද කියලා. නෑ මේක පොටි අදින එකක් නෙමෙයි. මේක ඇවිල්ලා මේ කුකින් වලටම ගන්න අයිටම්ස් තමයි තියෙන්නේ. හොටෙල් ලයිෆ් එකේ ඉන්න කට්ටිය කොහොමද දන්නවා. හරි. හරි. මම දැන් කොත්තුව ගහන්න පටන් ගන්න යන්නේ. මේ කුකර් එකේ මට වැඩි බර දාලා ගහන්න බෑ. මම ෂේප් එකේ ගහන්න නැත්තම් මේ කුකර් එක කැඩුනොත් මට ඊට වැඩි යහපන් වෙනවා. මේ ඉතින් ලිපපත්තු කරලා තින්නේ. තැටි රත් වෙච්ච වෙලාවේ රොටිය පුච්ච ගන්න හදන්නේ. මේ මුලින්ම අපි එකතු කරනවා පොල් තෙල්. මේක එළවලු තෙල්. සල්පයක් දා ගන්නවා. අර තව දෙයක් අමතක වුණා කියන්න රොටි වලට අත්‍යවශ්‍යම දෙයක් තමයි ভেජිටබල් කොත්තු කන්නේ නැත්තම් බිත්තර දා ගන්නවා. අපි ඒක පැත්තකින් තියමු. දැන් මේ තැටිය රත් වෙලා තියෙන්නේ. ඒක ටික පොඩ්ඩක් මේ වටේටම යවන්න ඕන විදිහට නෑ කරනවා. අපි මුලින්ම හදමු චීස් කොත්තුවක්. මොකද මේ ඒක හොඳයි හින්දා මොකද මේ
චීස් කොත්තුවට මම චිකන් දාගන්න නැතුව හදන්න යන්නේ. ඉතින් ඒ හින්දා මම මේක පෑන් එක යූස් කරන හින්දා අපි මුලින්ම හදමු චීස් කොත්තුවට කලින් චිකන් කොත්තුවට කලින් චීස් කොත්තුව. හරි. මුලින්ම අපි දාගන්නවා සුදු ලුණු ඉඟුරු සල්පයක් පැටි අත්ලා තියෙන්නේ. ඊට පස්සේ අවමිරිස් සල්පයක් දාගෙන පොඩ්ඩක් දා ගන්නවා ලුණු. මේ අපි ගන්න චීස් කොත්තුව. ඊට පස්සේ කරපින්ට දාගත්තා. ගාඩ පේනවා මේකේ ඉඟුරු සුදු ලුණු ඒව රන් පාටට දී වෙනවා. ඒ හින්දා ඊළඟට කරන්න තියෙන්නේ අපිට කැරට් දා ගන්නවා. මේ වෙලාවට දාන්න යන්නේ දැන් විතරයක් කවලම් කරන්න යන්නේ. ඊට කලින් මම දෙයක් කියන්න ඕනේ මේ සුදුළු ලුණු කොළ තියෙනවා නේද? ලුණු කොළ පාදයක් දාන්න එපා විතරේ දාන්න කලින්. මොකද ඒක රහයේ වෙනසක් වෙනවා. අනික ලුණු කොළේ පාටත් වෙනසක් වෙනවා. අපි මුලින්ම කැමයක් හදනවා නම් මුලින්ම අපේ පිනවන්න ඕනේ ඇහැ. කැමක දැක්කම කන්න ආසි දෙන්න. මොකද ගිය ගමම ඔයාලට ටේස්ට් එක එන්නේ නැහැ නේ. මුලින්ම කැමක දකිනවා. ඒක දැක්කම ඔයාලට එන්න ඕනේ මට කන්න ආසිතන කෑමක් වගේ. මුලින්ම ඒ කියන්නේ ඇත්ත පිනවන්න. ඊළඟට තමයි දිග පිනවන්න. ඒ හින්දා තමයි කෑමකේ පාට අත්‍යවශ්‍යම වැදගත් කලර්ෆුල් බව. ඒ හින්දා තමයි මම දැන් විතරේ දාන්නේ. ලුණු කොළ දාන්න කලින්. දැන් අපිට පුළුවන් මේක රැස් කරන්න වැඩිපුර ස්පයිසි කරන කට්ටියට විලස් කරන ආස කට්ටියට ඕන මේක චීස් කොත්තු මතක තියාගන්න. ඒ හින්දා මේ මම වැඩි දාන්නේ නැහැ මේ ස්පයිසි මේ කැලිමිරිස්. සුද්දෙක් ලංකාවට ආවොත් මම නම් හිතන්නේ කොත්තුවක් කන්න නැතුව යනවා කියලා. මොකද අපේ ලංකාවේ යණි කෑම රහයි. ඒක ඇත්ත. ඒ වුණාට සාමාන්‍යයෙන් ලංකාවට කෑම වලින් ෆේමස් වුණාම මෙහෙදි මම කවල් කරද්දි මිනිස්සුන්ගෙන් ගාවම ඒගොල්ලෝ කොහොම මාරුවෙන් ප්‍රොනවුන්ස් කරලා කොත්තු රොටි කාලා තියෙනවා කියලා තමයි කියන්නේ. හරි.
දැන් අපි මේකට දානවා ලුණු. ඒක තමුන්ට හිතෙන ප්‍රමාණයට තමයි දාන්න ඕනේ. තමුන්ගේ දාන ක්වොන්ටිටි එක ගන්න තමයි ලුණු වෙනස් වෙන්නේ. මම ලුණු ස්වල්පයක් දැම්මා. ඔය වෙලාවෙත් ලුණු වැඩි කරගන්න යන්න එපා. වැඩි කරගත්තොත් අඩු කරගන්න ක්‍රම තියෙනවා. සමහරක් කැම වලදී ඒ ක්‍රමයේ අත් දාන්න බෑ. විනාඩියකට දාන්න කියනවා කට්ටිය, පොඩ්ඩක් සීනි දාන්න කියනවා. ඒ හින්දා ඒව කරන්න පුළුවන්. කොත්තුවට ඒ වැඩේ කරන්න බෑ. ඒ හින්දා හරියම අරුවෙන් බලලා මේ දාලා තියෙන ක්වොන්ටිටි එක අනුව ලුණු ප්‍රමාණය දාන්න. මදි වුණොත් පස්සේ දාගන්න පුළුවන්. දැන් අපි ලුණු කොළ කපපු ලුණු කොළ පොඩි චූට්ටක් දානවා. මොකද මම පොඩ්ඩක් දානවා කියපු මම ආයෙත් ලුණු කොළ එකතු කරනවා. ඒ එකතු කරන්නේ කොත්තු මේ කොත්තු ගෝතම්බ රොටි කපපු ඒවා ටික මික්ස් කරලා දැම්මට පස්සේ. මොකද ඒක එහෙම කියන්නේ මේ දැන් මේ ලුණු කොළ දැම්මම මේ ලුණු කොලේ පාට පොඩ්ඩක් අඩු වෙනවා. අපි අර රොටියට දාලා තිබ්බම මොකද මේක දැන් කෙලින්ම තැටියනේ වැඩින්නේ. රොටි වලට දැම්මට පස්සේ මේ ඒකේ පාට එක පාටම අඩු වෙන්නේ නැහැ. ඒ පාට ඒ විදිහටම වගේ තියෙනවා. ඒ කියන්නේ කොත්තුව ගහලා බාන්න ඕන්න මෙන්න තියලා පොඩ්ඩක් මික්ස් කරන්න ඕන්න මෙන්න තියලා තමයි ආයෙ ඉතුරු ලුණු කොළ පොඩ්ඩක් දාගන්න. හරි. දැන් තමයි ගෝතම්බ රොටි ඇඩ් කරගන්න යන්නේ. මම කිව්වේ මේක ඇවිල්ලා අත්‍තරම කොත්තු ගහන උකරයක් නෙමෙයි. අත්තන් අර ටකර ගාලා ගහන්න පුළුවන්. මේ මට නැත්නම් වයිස්කෙන් බරබර යදිනවා මේ කන්නොත් එක. දැන් අපි ඇඩ් කරගන්න යනවා චීස්. අමුන්ට කැමති පරිදි දාන්න පුළුවන්. මම මේකට හරියන ප්‍රමාණයට තමයි චීස් අරන් තියෙන්නේ. මතක තියාගන්න ලංකාවේ තියෙනවානේ ත්‍රිකෝණ කැරි චීස්. ඒවත් ඕගලන්ට යූස් කරන්න පුළුවන්. මේ ක්‍රීම් එක හොයාගන්න බැරි වුණා. දැන් අපි බලමු චීස් කොට්ටුවේ මේක තෝලම් කරගන්න හැටි. අර දාගත්ත චීස් ටික මේකේ සම්පූර්ණයෙන්ම හැමදැනම මේ කොත්තු කෑලි වල ගෑවෙන්න ඕනේ. ඒ හින්දා තමයි පොඩ්ඩක් මේ අනලා මික්ස් කරලා ගන්න ඕනේ. නැත්නම් සමහරක් කටර කනකොට සමහරක් ඒවල චීස් නැහැ, සමහරක් ඒවල චීස් තියෙනවා. චීස් කොත්තු වුණාම කන හැම කටකම චීස් රහ තියෙනවා. දැන් අර මම කලින් කිව්ව විදිහට ලුණු ප්‍රමාණය පොඩ්ඩක් බලලා try කරලා බලනවා මේ කොහොමද ලුණු ගතිය කියලා. කවුරුත් දන්න අපේ ක්‍රමයට
මට නම් තව ටිකක් ලුණු ඕනේ කියලා හිතනවා. අන්න ඒ විදිහට තමයි ලුණු හරි ගස්ස ගන්න ඕනේ. මොකද ලුණු වැඩි වුණොත් ආයෙ අඩු කරන්න වෙන්නේ නැහැ පොත්තේ කොත්තුවේ. හරි දැන් අපි අර මං කිව්ව විදිහට අන්තිමට මේ ලුණු පොළ එකතු කරගන්නවා. මෙතනින් තමයි ලස්සන වෙලා එන්නේ. ඔත්තු කලකොල් ඕනනම් අපිට ඕන තව කැරට් ටිකකුත් දාගන්න පුළුවන්. දැන් මේක පිළිගන්න කලින් මොකටද තමයි මේක දාන්න ඕනේ කියන්නේ දැන් මේක ඔෆ් කරන්න ඕන වෙන්න කියලා තමයි ඒක දාන්න ඕනේ. කොත්තුවේ අවසානයේ හරි දැන් කොත්තුව හදලා ඉවරයි. අපි ටිප ඔෆ් කරගන්න යන්නේ. ඔෆ් කරගමු. මේ තියෙන්නේ චීස් කොත්තුවක්. චීස් වැඩි නැහැ කියලා වෙනකොට කටින් කට කනකොට ටේස්ට් එක අනිවාර්යෙන් pretty sure.